ඔබ දන්නවාද හැමදාම උදේට ඔබ බොන කෝපි කෝප්පය ඇතුලේ ඔබේ බඩේ තෙල් දිය කරන රහසක් සැඟවිලා තියෙනවා කියලා? ඔව්, කිසිම දැඩි ආහාර පාලනයක් හෝ වෙහෙසකර ව්‍යායාමයක් නැතුව දින 5ක් ඇතුළත ඔබේ බඩේ ප්‍රමාණය අඩු කරගන්න පුළුවන් අපූර්ව ක්‍රමයක් අද මම ඔයාලට ගෙනල්ලා තියෙන්නේ. ආයුබෝවන්, හෙළසුව TV සමග එකතු වෙලා ඉන්න ඔබ සැම ඉතාමත් ආදරයෙන් පිළිගන්නවා. මේක සාමාන්‍ය කෝපි එකක් නන් නෙවෙයි. මේක ඔබේ ශරීරයේ පරිවෘත්තීය වේගය 100ට 200කින් විතර වැඩි කරන විශේෂ සංයෝගයක්. වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. මේක හදන නිවැරදිම ක්‍රමය මම ඔයාලට අද කියලා දෙනවා. මුලින්ම ඔබට කැමති ක්‍රමයකට කෝපි කෝප්පයක් හදාගන්න පුළුවන්. දැන් මේ කෝපි එකට චියා ඇට තේ හැන්දක් එකතු කරන්න. චියා ඇට ඔබේ බඩ පිරී පවතින බව දැනෙන්න සලස්වන නිසා අනවශ්‍ය කෑමට තියෙන ආශාව නැති කරලා දානවා. මේ මිශ්‍රණය විනාඩි 15ක් තියන්න ඕනේ. ඊළඟට අපිට ඕනේ වෙන්නේ ඉදුණු කෙසෙල් ගෙඩියක්. කෙසෙල් වලින් ඔයාලට අවශ්‍ය ශක්තිය ලබා දෙනවා. ඒ වගේම මේ දේ දහනය කරන්න උදව් කරනවා. දැන් බ්ලෙන්ඩර් එකක් අරගෙන ඒකට අපි කලින් හදාගත්ත චියා ඇට සහ කෝපි මිශ්‍රණය දාන්න ඕනේ. මේට කෙසෙල් ගෙඩිය, මේ දේ අඩු යෝගට් මිල්ලීටර් 150ක් සහ පොල් කිරි හෝ ආමන්ඩ් කිරි මිල්ලීටර් 100ක් එකතු කරන්න ඕනේ. අවසානයේට කුරුඳු කුඩු තේ හැන්දක් එකතු කරන්නත් ඕනේ. කුරුඳු කියන්නේ බඩේ තෙල් දිය කරන්න තියෙන හොඳම ස්වාභාවික බෙහෙතක්. දැන් මේ සියල්ල හොඳින් බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. මේ රසවත් පානය ඔබේ උදෑසන ආහාරයේ වෙනුවට පානය කරන්නට පුළුවන්. දින 5ක් මේ දිගටම කළොත් ඔබේ බරේ සහ ඔබේ ශරීරයේ සැහැල්ලු බව හා බඩේ ප්‍රමාණය අඩුවීම ඔබටම දැනගන්න දැකගන්න පුළුවන්. ඉතින් මේ වගේ ලෙහෙසියෙන් බර අඩු කරගන්න පුළුවන් ක්‍රම තවත් දැනගන්න අපේ channel එකත් එක්ක අදම subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම මේ රහස ඔබේ යාළුවන්ටත් දැනගන්න වීඩියෝ එක ෂෙයා කරන්න, ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් නිරෝගීව ඉන්න. ස්තුතියි.